කලින් උසස් පෙළ කරපු කෙනෙක්ගෙන් හරි පොඩි ඇඩ්වයිස් එකක් හම්බුණා නම් හොඳයි කියලා මට හිතෙනවා. ඒකට හේතුව තමයි මම ළමයි අතරම උසස් පෙළ ගැම්මෙන් වැඩ කරන්න පටන් ගත්තේ අපේ දිස්ත්‍රික්කයේ 4 වෙනියා වෙච්චි අක්කා ස්ටේජ් එකේ කතා කරනව දැකලා. ඒක මට අහම්බෙන් වෙච්ච වැඩක්. මම මේ වෙනස කෙනෙක්ගේ පන්තියට යන්න ඉද්දි මම දැක්කා මේ ස්ටේජ් එකේ කවුරු හරි කෙනෙක් කතා කරනවා වෙනස කෙනෙක්ගේ. මම ඇත්තටම කෙමිස්ට්‍රි පන්තියට යන්න හිටියේ ෆිසික්ස් පන්තියේ ස්ටේජ් එකේ තමයි කතා කරනවා දැක්කේ. හරිද? මම ඒක හොඳට අහගෙන හිටියා. හරිද? ඒ අක්කා කිව්වේ ඒවා ටික මං අහන් හිටියා. මට හරි ආසාවක් ඇති වුණා. මටත් දිස්ත්‍රික්කේ පළවෙනි රෑන්ක් වලට එන්න ඕනි කියලා. ඒ අක්කා 4 මං 2. දැන් ඕගොල්ලෝ මේක පටන් ගත්තු ගමම්මනේ. ඒක නිසා මගේ පන්තියේ හිටපු ගොඩක්ම වැඩ පිළිවෙලට කරපු අයියා කෙනෙකුට මම පොඩ්ඩක් ඔයාලට කතා කරන්න කියලා කිව්වා. ඒකට හේතුව මං ගාල්ලේ පන්ති කරේ නෑනේ. හරිද? මගේ අම්බලන්ගොඩ පන්තියක් තමයි තිබුණේ. හරි. මේගොල්ලෝ ගාල්ලේ ඉඳලා මගේ අම්බලන්ගොඩ පන්තියට තමයි ආවේ. තේරුණාද? එතන මගේ අම්බලන්ගොඩ පන්තියක් තිබුණේ. දැන් ඒ පන්තිය තමයි මම දැන් මේ අවුරුද්දේ ගාල්ලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. හරිද? එතකොට මේගොල්ලෝ මෙහි ඉඳන් ආව අම්බලන්ගොඩ. මොකද මගේ අම්බලන්ගොඩ පන්තියක් විතරයි තිබුණේ. ගාල්ල එකක් තිබුණ නැති නිසා. තේරුණාද? ඇවිල්ලා හරීම පිළිවෙලට වැඩ කරා. ඒ කියන්නේ මගේ පළවෙනි ටෙස්ට් එකේ ඉඳලම. ඒ අයියා මගේ පළවෙනි ටෙස්ට් එකේ තෑග්ග ගත්තා. එතනින් පස්සේ තියෙන ටෙස්ට් වලත් තෑග්ග ගත්තා. මං හිතන්නේ එකම ටෙස්ට් එකක්වත් මග ඇරුන්නේ නැහැ. හැම එකකින්ම තෑග්ගක් එයාට හම්බුණා. ඒකේ පටන් ගත්ත දවසේ ඉඳලා පිළිවෙලටම කරා. තේරුණාද? හරි. තාම ප්‍රතිඵල ඇවිල්ලා නැහැ මෙයාලගේ. අපි දන්නේ නැහැ ප්‍රතිඵල මොනවා වෙයිද කියලා. හැබැයි ඉතින් ප්‍රතිඵල බලන්න දෙයක්වත් නැහැ ඉතින්. MCQ 48යි 47යි ඒ වගේ තියෙන 50යි. හරිද? ඒක නිසා ඕගොල්ලෝට කොහොමද හයස්ම මාක්ස් වලට යන්නේ කියන එක පැහැදිලි කරන්න. දැන් මේ අයියා තමයි මගේ මෙහි මාත් ගාල්ලේ පැනල් එකේ වැඩ කරන්නේ. කියන්නේ පැනල් එකේ හෙඩ් විදියට වැඩ කරන්නේ මේ අයියා. හරි. ඒතර ඕගොල්ලෝගේ පේපර්ස් එහෙම ඔක්කොම බැලෙන්නේ මේ අයියාලා ලව්වා. හරිද? ඒතර මම එයාට පොඩ්ඩක් කතා කරන් දෙන්නම්. ඔයාලා බලන්න දැන් තියෙන MCQ මට්ටම කොහොමද සහ එයාලා එද්දි තත්ත්වය මොන වගේද කියලා. හරි. අපි කතා කරන සහන්ට පොඩි අවස්ථාවක් දෙනවා. නේද සහන්? විනාඩියක් ඔන්න එයාට කතා කරන් දෙන්න. චුට්ටක් බලන්න ඔයා කොහොමද මේ මුලින් ඉඳලා පිළිවෙලට වැඩ කරන්න කියලා. ඒක මුලින් ඉඳලා පිළිවෙලට වැඩ කරන එක මුලනේ කියන්න ඕන. ඔක මැදද කියලා හරියන්නේ නැහැ නේ. ඒක නිසා මම එයාට විනාඩියක් දෙන්න. හරි. මගේ නම සහන් කාවින්ද. මම එතකොට ඉස්කෝලේ මහින්දේ මේ 24 තමයි A level කරේ. මේ දැන් රිසල්ට් එනකන් තමයි බලන් ඉන්නේ. මේ ඇතරම මට බයෝ වලට MCQ 49ක් තියෙනවා 50. ෆිසික්ස් වලට MCQ 48ක් තියෙනවා. කෙමිස්ට්‍රි වලටත් 49ක් තියෙනවා. ඉතින් හොඳ රිසල්ට් එකක් එයියලා බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඇතරම මම මුලින් ඉඳන් බයෝ වලට ගියේ ෂෙහාන් සර්ගේ මේ සර් කිව්වා වගේ මෙහෙ ක්ලාස් එකක් කරේ නෑ. අම්බලන්ගොඩ ක්ලාස් එකට තමයි ගියේ. මේ හරි අමාරුවෙන් ගිහිල්ලා ඒ වැඩ ටික කොහොම හරි කරගත්තා. සර් ඇත්තටම මේ පාඩම් 10ම අපේ බයෝ වල තියෙන පාඩම් 10ම හොඳටම උගන්වනවා. දැන් ඔයාලටත් තේරෙනවා මේ හැම එකකටම හැම කරුණක්ම රූපයකින් පැහැදිලි කරනවා. ඒක මාර වටිනවා. ඒක වෙන කිසිම තැනකින් ගන්න බෑ. මේ හැම කරුණක්ම ලස්සන අපිට කතන්දරයක් යන විදිහට රූපෙකුත් ඇඳලා මේ ගොඩක්ම වැදගත් වෙන්නේ ඊළඟ පාඩම් කරනකොට පස්වෙනි පාඩම අපේ බයෝ වල වැදගත්ම පාඩම ඒ කියන්නේ සත්ත්වාකාරය. ඒක අයිත් හැම කොටසකටම හොඳම ලස්සන කතාවක් විදිහට ඔළුවට දානවා. ඒක මාර වටිනවා. ඒ විතරක් නෙමෙයි දැන් ශාකය පාඩම හැම එකම දැන් තුන්වෙනි පාඩම තියෙනවා. ඒකේ ජීවින් පරිණාමය වෙච්ච ආකාරය විදිහට දැන් අපිට සර් ලස්සන කතාවක් තියෙනවා. හේඩියන් ආකියන් කිය මේ ඊට පස්සේ දැන් අපේ අන්තිම පාඩම් ගත්තොත් අණුක ජීව විද්‍යාව මයික්‍රෝබයොලොජි ඒ හැම එකක්ම සර් හොඳටම ඉගෙනගෙන තියෙන මොකද සර් ડોක්ටර් කෙනෙක්. ඒක අපිට මාර වටිනවා මේ සර්ගෙන් ඉගෙන ගන්න ලැබීම. සර්ගේ ක්ලාස් එක ගැන මට එහෙම කියන්නේ දැන් අපේ කාලේ අතරම මේ ප්‍රැක්ටිකල් කරන්න සර් ගාව බඩු තියුන්නේ. සර් දැන් ගොඩක් මුදලක් වියදම් කරලා ඒ ප්‍රැක්ටිකල් බඩු ඔක්කොම ටික අරන් තිනවා. අපේ වෙනම ප්‍රැක්ටිකල් බුක් එකක් තියෙනවනේ. ඒක මාර වටිනවා. ඇත්තටම දැන් විභාගයේ ස්ට්‍රක්චර්ඩ් එසේ එකටත් ප්‍රැක්ටිකල් එකක් එන සම්භාවිතාවක් තියෙනවා. ඒ ප්‍රැක්ටිකල් ටික කරගන්න එක අනිවාර්යෙන් කරගන්න ඕන. ඕක ඉස්කෝලේත් ගොඩක් ඉස්කෝලවල මහලු කොට කෙරෙන්නේ නැහැ. ගිහිල්ලා අපිම කියලා තමයි කරගන්න වෙන්නේ. කරගන්න සමහර බඩු නැහැ ඇත්තටම. දැන් සර් ගාව ඔක්කොම බඩු ටික ලස්සනට තියෙනවා. ඒ ටික ලස්සනට කරගන්න පුළුවන් සර්. ඊට පස්සේ දැන් ওই පස්වෙනි පාඩමේ මේ අස්ථි පද්ධතිය තියෙනවා. දැන් අස්ථි පද්ධතිය වගේ සර් ගාව ඔක්කොම අස්ථි ටික තියෙනවා. ඒ කියන්නේ ඇත්තම මිනිස්සුන්ගේ ගත්ත අස්ථි ටික තියෙනවා. ඒවා අපිට ගෙනල්ලා අල්ලලා බලලා හැම එකක්ම ලස්සනට ඉගෙන ගන්න පුළුවන්. හිස් කබල වගේ අතුල හොඳට බලලා ඒ මාර වටිනවා සර්ගේ ඒ ටික. සර් ක්ලාස් එක ගැන ඒ විදිහට මම කිව්වේ ටිකක්. දැන් ඔයාලා දැන් බයෝ කරන කට්ටියට ගොඩක්ම වෙන්නේ දැන් මුල් කාලේ දැන් සර් උගන්වනවා. මගේ යාළුවෝ උනත් මේ පන්තිවලට ගිහිල්ලා ගෙදර ගිහිල්ලා වැඩ කරන්නේ. ඔහොම ඉඳලා බයෝ එක දැන් කෙමිස්ට්‍රි ෆිසික්ස් දෙක කරගන්නවා මොකක් හරි දැන් ඒකේ
මේ වැඩත් කළා. අන්තිම වෙනකොට තමයි බයෝ එක තද වෙන්නේ. පාඩම් කරන්න නැතුව ඉඳලා දැන් අන්තිමට බයෝ එක අල්ලගත්තට පස්සේ අර දෙකේ කරපු දෙකක් නැති වෙනවා. ඒ නිසා දැන් මම කියන්නේ හැමදාම බයෝ එක ටික ටික කරගෙන යන්න ඕනේ හැම දවසකම. ඇත්තටම මම මගේ ලෙවල් කාලේ රිසෝස් බුක් එක අල්ලපු නැති දවසක් නැති තරම්. හැමදාම කොහේ ගියත් රිසෝස් බුක් එක අරන් යන්න. ඒක එහෙම තියෙන්න ඕනේ. නැත්තම් මේක කරගන්න බෑ. ඒ නිසා ඔයගොල්ලෝ දැන් මෙතන බයෝ එකට නම් මට 100%ක් කියන්න පුළුවන්. සර් පාඩම් 10 හොඳටම කරනවා. සර් මාරම් වටිනවා. අනිත් විෂයන් දෙකත් හොඳ සර්ලා දෙන්නෙත් තෝරගෙන දිගටම කරගෙන යන්න. ඊට පස්සේ දැන් බයෝ එක දැන් කරන්න ඕනනේ කොහොම හරි. සර් එක එක වැඩපිළිවෙල කියනවා. දැන් අපිටත් කිව්වා හැමදාම උදේට නැගිටලා මොකක් හරි එක කෑල්ලක් ගන්න දැන්. මේ වගේ පාඩම් කරමු. මේ කරුණු 7 හරි. ඒ 7 ඉක්මනට උදේ පාන්දර පොඩ්ඩක් බලලා කොලේක ලියා ගන්න. කොලේක පොඩි කොලේක ෂෝට් නෝට් කොලේක ලියාගෙන ඊට පස්සේ ඉස්කෝලේ ගිහිල්ලා ඉන්ටර්වල් එකේදී වගේ හැම නිතරම මේ ටික බලන්න. ඒ ටික බලලා අන්තිමට හවස ඇවිල්ලා තව ටිකක් බලලා ඒක ලියන්න. ඒ විදිහට මේ හැම පාඩමක්ම කරපු කොලෙත් දැන් අපි ගාව තියෙන වෙනම කොහේ හරි ෆයිල් එකක තියාගන්න. ඒක අන්තිමට දැන් ටර්ම් ටෙස්ට් එකක් කිට්ටු වුණත් අන්තිමට ලොකු විභාගයකට කිට්ටු වුණත් මාර වටිනවා ඒ ටික. ඒ වගේ මොකක් හරි පිළිවෙලක් කියන්නේ දැන් සර් ගාව ඊට වඩා හොඳ පිළිවෙල වල තියෙන්නත් පුළුවන්. මේකේ මේ O level වල වගේ නෙමෙයි දැන් A level වලට ඇවිල්ලා තින්න ඕගොල්ලෝ පන්ති කට් කරන්නේ නැතුව හැම දවසකම එන්න. මොකද දැන් මේ වගේ කොටසක් මගහරනවා දැන් මේ මුලමනේ. තව ඉස්සරහට ගිහිල්ලා පස්වෙනි පාඩමට වගේ ආවට පස්සේ දවසක් මගහරනොත් ආයෙත් වැඩක් නැහැ. ඒ නිසා මේ හරියත් මාර වැදගත්. මේවා දැන් ඔයාලට මේ පේපර් ලියන්න ගත්තාම වැදගත් වෙයි. මේ නිර්වචන තනිකර අහලා තියෙන ස්ට්‍රක්චර්ඩ්. ඒව මතකෙන් ලියන්න ඕනේ. ඒ නිසා දැන් සර් කියනකොට ඇත්තටම මට දැන් අහන් ඉන්නකොට හරි ආසයි මේ මතක වුණා ඉගෙන ගන්න විදිහ. ඒව හැම එකක්ම ඔලුවට දා ගන්න ඕන. හොඳයි දැන් ඒ නිසා පන්ති කට් කරගන්න නැතුව පන්තියට එන්න ඕන හැමදාම. ඒ විදිහට වැඩ ටික කරගන්න. හරි. අපි එනං ඒ අයියට මේ තාම රිසල්ට්ස් ආවිලා නැහැ. රිසල්ට්ස් එද්දි දිස්ත්‍රික්කෙදින් පළවෙනි උඩම රෑන්ක් එකක් එන්න කියලා ප්‍රාර්ථනා කරමු. හැමෝම අප්පුඩියක් ගන්න. හරි. හරිද? එතකොට මේ මුල ඉඳලා ළමයි අහගන්න මේ මුල ඉඳලා හරියට පිළිවෙලට කරොත් ඔයා මොන මට්ටමේ හිටියත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. හරිද? එතකොට දැන් මේ සහන් ඕල් අයිලන්ඩ් උත් මගේ පළවෙනියා. හරි. මගේ දිස්ත්‍රික්ක 4ක ලියනවනේ ළමයි. හරි. දිස්ත්‍රික්ක 4ක පුත්තලන් දිස්ත්‍රික්කයේ ගාල්ල මාතර හම්බන්තොට දිස්ත්‍රික්ක 4ෙම පේපර් ලිස්ට් එකෙත් පළවෙනියා. හරිද? ගාල්ලෙන් කොහොමත් පළවෙනියානේ. දිස්ත්‍රික්ක 4ෙම ලිස්ට් එකෙත් පළවෙනියා. තේරෙනවද? මම අර ගෝල්ඩ් ස්ක්‍රීන් එකේ දාලත් පෙනුනේ පළවෙනි දවසේ. හරිද? එතකොට වැදගත්ම දේ තමයි මුලින් ඉඳලා වැඩ කරගෙන යනවා නම් පිළිවෙලට අග වෙද්දි ළමයි කොහොමත් ඔයාගේ කාර්යක්ෂමතාවය මොකද වෙන්නේ? වැඩි වෙලා මං කිව්වේ අපේ යාළුවෝ පාඩම් කරන්න හිතද්දි අපි පාඩම් කරලා ඉවරයි. හරිද? ඒ කියන්නේ දක්ෂයා කියන එක්කෙනා මේ විෂය ඇතුළෙන්ම තමයි හැදෙන්නේ. කල්තියා ඔයා දක්ෂයාද අදක්ෂයාද කියන එක මේකෙදි තීරණය වෙන්නේ නැහැ. හරි? ඔයා විෂයත් එක්ක වැඩ කරන විදිය අනුව තමයි ඔයාගේ දක්ෂතාවය කියන එක විෂය ඇතුළෙන් තමයි හැදෙන්නේ. හරිද? ඒ නිසා කලින් ඔළුවේ තියෙන මත ඔක්කොම අයින් කරලා දැන් ලස්සනට වැඩ කරගෙන යන පිළිවෙලට. හරි? හරිද? ඒ කියන්නේ දවස ගානෙම ඔයාලා මේ ඉගෙන ගන්න ඒවා ප්‍රැක්ටිස් කරන්න. කාලේනාස්ති කරන්න එපා, රස්තියාදු වෙන්න එපා. හරි හැමම් පන්ති තුනක් තෝරගන්න. පන්ති තෝරගද්දිත් ඒ ගුරුවරුන්ගේ අතීතේ පොඩ්ඩක් බලන්න. ඒගොල්ලෝ ගිය අවුරුද්දේ බැච් එකටවත් සිලබස් එක කවර් කරලා තියෙනවද? හරිද? නැත්නම් අන්තිමට ලං වෙද්දි වීඩියෝ 100ක් විතර දාලා ඒ ටික බලන්න කියලා ගුරුවරයා අත පිහදා ගන්නවද? ඒව බලන්නේ. හරිද? මොකද දැන් ඉන්න ගුරුවරු බහුතරයක් ඔය වැඩේ කරනවා. හරි තොත්ත ඉඳලා සිලබස් කවර් කරගන්න බැරි වුණාම විභාගෙට ලං වුණාට පස්සේ වීඩියෝ 13යි 15යි දාලා කියනවා ඔයගොල්ලෝ මේ ටික බලා ගන්න කියලා. හරිද? ඒතකොට ළමයාගේ තමයි වගකීම. සර් කියන මම ඔක්කොම ටික දාලා ඉඳින ඔයා දැනගන්න බෑ බලා ගන්න කියලා. හරි. අපි එහෙම නෙමෙයි හරියට සම්මත වෙලාවට සිලබස් එක ඉවර කරනවා. ඔයා බලන්නකෝ පළවෙනි වාර පරීක්ෂණයට කලින් මම පළවෙනි වාර පරීක්ෂණයට දාලා තියරි ටික ඉවර කරනවා. දෙවෙනි වාර පරීක්ෂණයට කලින් දෙවෙනි වාර පරීක්ෂණයේ තියරි ටික ඉවර කරනවා. හරිද? එහෙම නැත්තම් මගේ පන්ති එන්න එපා. හරි හැම ටර්ම් ටෙස්ට් එකකටම කලින් ඊට අදාළ සිද්ධාන්ත කොටස් ආවරණය කරනවා. හරිද? ඒ නිසා ඔයාලට තියෙන එකත් එක්ක යන්න.